අන්න අපි අලුත් එකක් ගෙනාවා. TVS Figo 2015, manufacture 2015, register 2015. Condition නම් හොඳට තියෙනවා. බොඩි කන්ඩිෂන් පැත්ත ගත්තොත් 90ක් වගේ තමයි තියෙන්නේ. අඩුපාඩු නම් පොඩි පොඩි දිරුම් ටිකක් තියෙනවා. සීරිම ටිකකුත් තියෙනවා. පිටිපස්සේ බ්‍රේක් ලයිට් එකේ ග්ලාස් එක පොඩ්ඩක් කැඩිලා තියෙන්නේ. එහෙනම් ලොකුවට මේ තුවාලයක් නෑ. බයික් එකේ කන්ඩිෂන් හොඳයි, පාවිච්චි කරන්න පුළුවන්. යතුරු දෙකම තියෙනවා. මේ ඉස්සර ටයර් එක 70% 80ක් වගේ තියෙන්නේ. පිටිපස්ස ටයර් එක 40% වගේ තමයි. කොහොමත් අලුතෙන් මේ ටයර් එක දෙනවා. කොහොම හරි රිප්ලේස් කරගන්න පුළුවන් ටයර් එකයි දෙන්නේ. ඒ අනිත් එක 55යි දුවලා තියෙන්නේ. මේක වන් ඕනර් බයික් එක. අවුරුදු 10ක්ම එක්කෙනෙක් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ඩිරෙක්ට් ඕනර්ගෙන් ගත්ත එකක්. මේ ඔයාලට බයික් එක බලපු ගමන් තේරෙයි මේ කොහොමද කන්ඩිෂන් කියලා. දැනට බයික් එක තියෙන්නේ නුවර කටුකොස්තුවට උඩතලවෙන්න. වැඩි විස්තර දැනගන්නට මේ නම්බර් එකට කෝල් එකක් දෙන්න. 0779900435. මේ නුවර කට්ටියට 1,30,000ක් තිබ්බොත් ෆිනෑන්ස් එක දාලා බයික් එක ගන්න පුළුවන්. වාරික ඔක්කොම හදලා දෙන්න පුළුවන්. දවසින් වැඩේ කරගන්න පුළුවන්..